Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මම අද මගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. ඕනෙම ඔරිජිනල් ලේටස්ට් software සහ games ඔයාගේ පරිගණකයට හෝ ඔයාගේ ස්මාර්ට් දුරකථනයට පහසුවෙන්ම කිසිදු ගෙවීමකින් තොරව free download කරගන්නේ කොහොමද? ඉතින් මෙවැනි දේවල් අද වීඩියෝ එකෙන් දැනගමු. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ටයිප් කරලා සර්ච් කරගන්න ෆයිල් cr කියලා. ඊට පස්සේ මේ එන සර්ච් රිසල්ට් වල මේ උඩම තියෙන ෆයිල් cr සයිට් එක ඕපන් කරගන්න. ඉතින් අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් මේ ෆයිල් cr සයිට් එක හරහා. ඉතින් මේ සයිට් එක තුලින් Windows, Mac, Android apps, Android games, PC games, e-books තව වීඩියෝ කෝසස් ඇතුළු ගොඩක් ලේටස්ට් ඇප්ලිකේෂන් මේ හරහා ෆ්‍රී ඩවුන්ලෝඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ සයිට් එක හරහා ඔයා ඩවුන්ලෝඩ් කරන ඇප්ලිකේෂන් වල ලොකු GB ප්‍රමාණයක් තියෙනම් ඔයාට uTorrent හරහා ඩවුන්ලෝඩ් කර ගැනීමේ පහසුකම තියෙනවා මේ සයිට් එක හරහා. ඉතින් ඒ තුලින් ඔයාට ෆාස්ට් ඩවුන්ලෝඩ් කර ගැනීමේ හැකියාවද ඇත. ඒ වගේම තමයි මේ සයිට් එක තුලින් ඔයාට Adobe Photoshop, Adobe Premiere Pro, Adobe Illustrator, Adobe After Effects ඇතුළු තව Adobe වල දැනට ආපු latestම application ඔක්කොම එකම තැනකින් පහසුවෙන්ම download කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් graphics and design කරන අයට මේ file cr site එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම තමයි මේ site එකේ ඔයාලා play කරන games වල series එකම එකම තැනින් download කර ගැනීමේ හැකියාව තියෙනවා multiplayer version එකත් සමග. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Call of Duty series එකම මෙතන තියෙනවා. ඒ වගේම තමයි GTA 5 online game එකත් මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. තව The Crew 2 අලුතෙන්ම PC වලට මල්ටිප්ලේයර් රිලීස් වුණු ගේම් එකක් මේ සයිට් එක තුලින් පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි Windows latestම version අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාට දැනට ආපු latestම Windows 11 ඩවුන්ලෝඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Windows free activated කරපුවා ඔක්කොම ඒ වගේම තමයි මේ ෆයිල් cr සයිට් එක හරහා ඔයාගේ ස්මාර්ට් දුරකථනයට හෝ ඔයාගේ Android emulator එකට Android games, Android apps, latestම version හා paid apps කිසිදු ගෙවීමකින් තොරව පහසුවෙන්ම free download කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරපු games සහ software store site එක මං හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම තමයි ඔයා ස්මාර්ට් දුරකථනයක් හෝ PC එකක් භාවිත කරනවා නම් ඔයාට මතුවන ගැටලු වලට ගොඩක් විසඳුම් මේ ෆයිල් cr සයිට් එක තුලින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. යාළුවනේ ඉතින් අදේ වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories